live search අපේ ප්‍රෝග්‍රෑම් එකත් එක්ක ඉතින් අද මම live search ප්‍රෝග්‍රෑම් එකෙන් ඔයාලට කියලා දෙන්න හදන්නේ අපිට free සුපිරි maps බා ගන්න පුළුවන්. ඒ කියන්නේ සල්ලි දීලා ගන්න ඕන apps crack එක හම්බ වෙන සුපිරි වෙබ්සයිට් ගැන. වෙබ්සයිට් කියන්නේ මේක වෙබ්සයිට් එකක් තියෙනවා සුපිරිම වෙබ්සයිට් එක. අපි නම් බම් සර්ච් කරලා මේ වෙබ්සයිට් එක නම තමයි getintopc.com. getintopc.com මෙන්න වෙබ්සයිට් එක getintopc.com වෙබ්සයිට් එකට අපි යනවා. දෙකක් තියෙනවා getintopc apps එකයි getintopc.com කියන වෙබ්සයිට් එකයි. මෙන්න මේක getintopc.com කියන වෙබ්සයිට් එකට යන්න ඕනේ. getintopc.com වෙබ්සයිට් එක. අපිට මේ වෙබ්සයිට් එකෙන් ඕන මැප් එකක් ක්‍රැක් එක බලා ගන්න පුළුවන්. මම මේකෙන් ඩවුන්ලෝඩ් කරා Photoshop එක ඩවුන්ලෝඩ් කරා. ඊට පස්සේ Adobe එකේ Illustrator ඩවුන්ලෝඩ් කරා. තමයි ස්ක්‍රීන් රෙකෝඩර් ඩවුන්ලෝඩ් කරා. නැ පැච් ක්‍රැක් සේරම එක මෙතනවා. ඔයාලට ගේම්ස් බලා ගන්න පුළුවන්. අපි බුලත් මේකේ software category වලට ගියත් බලා ගන්න පුළුවන්. මේ category ගොඩක් ඇත්තේ තියෙනවා. games තියෙනවා. 3D analysis, 3D animation, 3D CAD, 3D designing, 3D modeling, 3D painting, visualization, accounting, ad broker, analysis, display, antivirus, audio processing, මේ වගේ bluetooth වලට කම්ප්ලෙක්ස් වල මේ ගොඩක් දේවල් මේ ඉතින් කම්පියුටර් softwares තමයි ඕන software එකක්. අලුතෙන් අප්ඩේට් වෙච්ච ගමන් operating system එකක් වුණා මේකට එක software දැන් Windows 10 එකේ තියෙන gaming version එක වෙන්න පුළුවන්. එක જાතිය වෙනවා. ඉතින් මේ බලමු. ඒ one කාලේ Linux එකේ අලුත්ම අප්ඩේට් එක Windows 7 only ඉන්නවා. අප්ඩේට් එකක් තියෙනවා. මේ වගේ ගොඩක් අප්ඩේට්ස් වෙනවා. ඊළඟ එක තමයි මම ඔයාලට කියන්න හදන්නේ. අපි getintopc.com එක හදාගත්තා. app බාන්න දෙනවා සුපිරිම කෙනෙක් ඩවුන්ලෝඩ් කරන්න තියෙන සුපිරිම වෙබ්සයිට් එක තමයි මේ getintopc.com කියන වෙබ්සයිට් එක. අපිට software බාන්න මේක පාවිච්චි කරනකොට අපිට app බාන්න තව සුපිරිම සයිට් එකක් තියෙනවා. මේ සයිට් එක නම තමයි up to down .com කියන මේ වෙබ්සයිට් එක. මේක ඔයාලට Play Store එකෙන් ගන්න බැරි app එකක් දාගන්න පුළුවන්. දැන් ඔයාලා දන්නවා Huawei ලගේ smart phones වලට App Store එක කියන්නේ Play Store එකේ නෑ යාළුවා App Store එකක් තමයි එන්නේ. ඉතින් සමහර phones වල දැන් Android OS එක update මෙන්න සමහර apps වල නොකර යනවා. එතකොට ඒවයි oldest version එකේ ඉඳන් මේකෙන් ගන්න පුළුවන්. සමහරක් තියෙන දැන් Vidmate වගේ app බලන්න පුළුවන් අපිට. Vidmate මේ Vidmate වගේ සාමාන්‍යයෙන් YouTube එකේ ඒ කියන්නේ videos download කරන්න නෑ මේවා නෑ Play Store එකේ බලා ගන්න. ඒකට මේකේ මේ Vidmate app එක තියෙනවා. ඒ වගේම මට දැන් හිතන්න දැන් Android 5.0 එකට වගේ AliExpress app එකේ අලුත් අප්ඩේට් එක ගන්න. ඉඳ පුළුවන් AliExpress එකේ පරණ අප්ඩේට් එක මේකෙන් ගන්න පුළුවන්. වැඩ ගන්න නැති ෆෝන් එකකට පරණ අප්ඩේට් එක ගන්නකොට දැන් AliExpress app එක කියලා මෙතන තියෙනවා මේ latest version එක දැන් මෙතන තියෙන්නේ Play Store එක ගන්න. මේලගේ app එකකුත් තියෙනවා අපිට Play Store එකෙන් දාගන්න පුළුවන්. up to down app එක ඒක ඔයාලා මේ ඔයාලට මේ ෆෝන් එකට download කරලා තියන්න පුළුවන්. මේ older versions කියන එක යනවා. ඊට මේ පරණ versions එකින් එක 8.4.0 8.3.2 8.3.0 මේකේ ගොඩක් ඇතුළේ මේ uptodown.com. ඉතින් මම දැන් ඔයාලට කියලා දුන්නේ software බාන්න හොඳම site එක. මේක track කරපුවා දැන් ඔයා දන්නවනේ ගොඩක් වෙනස guest එකේ time track කරලා යන crack ගන්න visual නෑ ගොඩක් website බොරු virus දෙනවා. මේකනේ මේ ගිහිල්ලා ඔයාලට ඕනකම දැන් search කරගම crack ඒ හැම එකම crack
දැන් හිටියොත් විෂුවල් DJ virtual DJ එකත් ඇයි virtual DJ එකේ ඉන්න ඔයාලට ට්‍රැක් එක හම්බ වෙනවා බැච් එක හම්බ මේක තියෙන ඕන මැප් එකක් තියෙනවා කිසිම අවුලක් නැහැ ඊට පස්සේ තව තමයි ඔයාලට තව තියෙනවා ඉතින් මේවා ඉතින් patch app නෑ file lipo තියෙනවා මේකත් හොඳ වෙබ්සයිට් එකක් file lipo කියනට ඕනේ දාගන්න පුළුවන් මේ දෙක තමයි මම රෙකමන්ඩ් කරන්නේ getintopc.com uptodown.com getintopc.com software download කරන්න patch එක තේරම හම්බ වෙනවා uptodown තමයි app download කරන්න ඕනම app එකක් තියෙනවා play store නැති හැම තියෙනවා හරිද මෙතන file lipo කියන සුපිරිම එක ඒකේ තවම app එක දාගන්න පුළුවන් හොඳ ඊට පස්සේ ආදෙන මේ getintopc ලගෙන් වගේ මේ games download කරන වෙලාව මේ ocean games කියන ocean of games කියන site එක මේක ඕනම game එකක් track ගහලා තමයි game එකක් කරලා තියෙනවා මේ getintopc නම් site එකක් වගේ මේක site එක අපිට බලමු ගිහිල්ලා මේ site එකට ocean of games ඒ site එකම වගේම තමයි කිසිම වෙනසක් නැහැ ocean of games මේක ඕනම game එකක් තියෙනවා අල්ලසෙන් ඉන්නේ game හැම game එකම තව action arcade fighting horror puzzle racing ඕනම game එකක් මේකෙන් දාන්න පුළුවන් ocean of games side track හැම game එකම මෙතන සමහර multiplayer ගන්නකොට දැන් Ubisoft ලගේ වගේ දෙප්පා දානකොට ඒවත් track ගහලා තින්නේ Tamanට ඕන game එක ඕන දෙයක් ඕන දෙයක් ලං කරන්න තමයි හදලා තින්නේ තේරුණාද මේ තියෙන file lipo site එක download කරනවා මේ තියෙන file lipo මම කියන්නේ මම recommend කරන්නේ software download කරනවා නම් track එක සල්ලි යන්නේ සතයක්වත් download කරනවා ටක් ගාලා download කරනවා වික virus එන්නේ 120 සමහර virus කියලා අඳුරගත්තට ඒ virus නෙවෙයි සමහර patch install කරනකොට ඔයාලා virus card එක turn off කරන මත තියාගන්න නැත්නම් patch එක virus එකක් කියලා එන එයාලා delete කරලා දානවා computer antivirus එක අයිත තමයි මේක uptodown.com මේ සේරම link මම පළල description එකෙන් දාන්න games download කරනවා ocean of the games getintopc එකේ game ටිකක් තියෙනවා ඒක ලොකු game නෑ එච්චර මේක තමයි හරිය getintopc site එකක් වගේමයි එහෙනම් අදට අපි live search වැඩසටහනේ සමුගන්නවා ඔයගොල්ලන්ට සුබදක් ප්‍රාර්ථනා කරනවා මේ වගේ අලුත්ම අප්ඩේට්ස් අරගෙන අපි යනවා අරගෙට subscribe කරන්න Gadgets.lk අපේ YouTube channel එක like එකක් දාන්න share එකක් දාන්න අමතක කරන්න එපා